පොල් කටු අඟුරු ලිප හදන්න යද්දී මුහුණ දෙන්න සිද්ධ වුණු ගැටලු කීපයකට පිළිතුරු විදිහට මේ වීඩියෝ එක හදන්න මම තීරණය කළා. මුලින්ම ආපු ප්‍රශ්නයක් තමයි මේ ලිප පත්තු කරගන්නේ කොහොමද කියන එක. බොහෝ දෙනෙකුට එතෙන්දී ගැටලු ඇති වෙලා තිබුණා. මේක හරි ලේසියි. මුලින්ම මේ විදිහට පොල් කට්ටක් කැබලි කරලා මේ විදිහට පොල් කට්ට දාගන්න ඕන ලිපට. ඊළඟට භූමි තෙල් ස්වල්පයක් ඒක උඩට වත් කරන්න ඕන. ඊළඟට අපි ගිනි කුරක් ගහලා ඒකට ගිනි අවුලවනවා. මෙහෙම ටිකක් වෙලා ගිනි ඇවිලෙන්න දෙන්න ඕනේ. සාමාන්‍ය තත්ත්වෙට ගිනි ඇවිලුණාට පස්සේ අපිට පුළුවන් ස්විච් එක දාන්න ෆෑන් එකේ. ෆෑන් එකේ තියෙන ස්විච් එකෙන් දැම්මට පස්සේ මේට ඔක්සිජන් සැපයීම ලැබෙන නිසා ගිනි දැල්ල ඉතා හොඳින් ඇවිලෙන්න පටන් ගන්නවා. දැන් ගිනි දැල්ල හොඳින් ඇවිලෙනවා. ගින්න ගොඩක් වැඩි නිසා අපිට පුළුවන් ස්විච් එක වහලා මේ ඇතිලිය මේක උඩින් තියන්න. ඊට පස්සේ අපිට පුළුවන් ස්විච් එක දාන්න. ඊට පස්සේ පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව කෑම පිස ගන්න. ඊළඟට අහ ප්‍රශ්නයක් තමයි මේ ලිප සහ බටේ රත් වෙනවද කියන එක. මේ ලිපේ පහළ කොටසත් බටයත් කිසිම ආකාරයකින් රත් වෙන්නේ නැහැ. ඔබට පේනවා ඇති දැන් මේ වෙලාවේ හොඳටම ලිපේ ගිනි දැල්වෙන අවස්ථාවක්. මම මේ අත තියාගෙන ඉන්නේ මේක රත් වෙන්නේ නැති නිසා. මම මේ බටේ උඩත් මේ විදිහට අත තියාගෙන ඉන්නවා. කිසිම ආකාරයකින් රත් වෙන්නේ නැහැ. ඒ නිසා ඔබට බය නැතුව මේ සඳහා PVC බට ප්ලාස්ටික් කොටස් ලිපේ පහළ කොටසට පාවිච්චි කරන්න පුළුවන්. ලිපේ රත් වෙන්නේ මම මේ ඇඟිල්ල තියාගෙන තියෙන කොටසෙන් උඩ කොටස පමණයි. ඊළඟට තිබිච්ච ප්‍රශ්නයක් තමයි මේ වගේ කූලින් ෆෑන් හොයාගන්න බැහැ කියන ප්‍රශ්නය. මේවා පිටකොටු වෙනන් තියෙනවා. හැබැයි ඔබට කූලින් ෆෑන් එකක් හොයාගන්න විදිහක් නැත්නම් මෙන්න මේ වගේ කුඩා AC විදුලියෙන් වැඩ කරන ෆෑන් එකක් වුණත් මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔක්සිජන් ඇතුළට යන විදිහට පොඩි ආවරණයක් යොදා ගන්න එක විතරයි ඔබට කරන්න තියෙන්නේ. ඊළඟට තිබිච්ච ප්‍රශ්නේ තමයි පොල් කටු අඟුරු විතරද දාන්න පුළුවන් කියන එක. මේක පොල් කටු අඟුරු ලිපක් විතර හැදුවත් පොල් කටු අඟුරු හොයාගන්න ටිකක් අමාරු හින්දා මේ වගේ පොල් කට්ටක් කුඩා කැබලි වලට කොටස් කරලා මේකට දාලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ කුඩා කොටස් වලට කපාගත්ත දර කැබලි උනත් මේකට දාලා ලාම් තෙල් දාලා දැල්වගෙන මේ ලිප පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා පොල් කටු අඟුරුම මේ සඳහා අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔබට මේ කියන ගැටලු ටික විසඳගත්තොත් මේ ආකාරයෙන් හොඳින් දැල්වෙන ලිපක් හදලා මේ ගෑස් ප්‍රශ්න තියෙන කාලේ බය නැතුව ඔබේ කෑම පිසින වැඩ කටයුතු හොඳින් කරගන්න පුළුවන්. ඒ සඳහා මම ඔබට සුබ පතනවා. මේ වීඩියෝ එක බැලුවට ඔබ සියලු දෙනාටම මම ස්තුතියක් පළ කරනවා.